පේනව නේද? අඩු අඩු අර. හරි ඉතින් යාළුවනේ අද තමයි ජූලි 2 ඕගොල්ලන්ට අමතක නොවන දවසක්. හොඳින් මතක තබා ගත යුතු අද දවස ඕගොල්ලන්ට ගොඩක්ම වටිනවා. හොල්මන් ගෙදර. අද අපි යන්නේ හොල්මන් ගෙදරක. හරි ඉතින් යාළුවනේ ඔන්න අපි ගමන පටන් ගත්තා බලන්න යනවා ඉස්සරහින්. ඉතින් ගයිස් සතු යනවා ගයිස් කඩේට. සතු ඉතින් ගයිස් අපි සතු ගිහිල්ලාම සෙට් වෙමු. ගයිස් ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් සතු ඉතින් මහා කන්දරාවක් අත්තා ඉතින් පිස්සු හැදෙනවා ගයිස්. බෑග් එක නෑ. මේ ගයිස් සතු දානවා ගයිස් බෑග් එකට. ගයිස් අපිට තියෙන්නේ ගයිස් චාන්කි චොක් එක එක්කම 100 දෙයක්. හරි ඉතින් යාළුවනේ ඔන්න අපි දැන් අයිස් එක කඩා ගන්න යන්නේ. බවන ඉන්නවා. ගයිස් කඩාගත්තා. දැන් අපි හරි ගයිස් ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ. දැන් ගයිස් මං ගාව කීයක් තියෙයි? ඉන්න ඉන්න ඉන්න. දැන් ගයිස් වාව් ගයිස් පේන ඇති භූත සීන් එක. අද ඔය බිමට පහන් ගියාම. ටාසන් ටාසන්. මේ එන්නම එළියෙන්. ගයිස් ඔන්න බලන්න ගයිස්. ගයිස් මැරෙන්න ආස නම් මේ වගේ වැඩ කරන්න පුළුවන්. දැන් අපි ආ ගයිස් ඔයාලට පේන දේ රම්බුටන් කාලා දාලා තියෙනවා. පේන ඇති. ඊ මේ රම්බුටන් ගෙඩිය ගයිස් මේ පේන ඇති ඔයාලට මේ බිම තිබ්බේ මේ. ඒ කන්නද බං? කාපන් කාපන්. ආ ගයිස්. ආ මේ රම්බුටන් ගහන්නේ නේද? ඔව්. ඒ තියෙන උඩ. ඊ රම්බුටන් නෑ බං. ඒ වගේ මොකක් ලෙඩක් හැදෙයිද දන්නේ නෑ කාලා. නේද? නෑ ගයිස් පේන ඇති මේ මං කනවා. ගයිස් ඉතින් තව මොකක් කරගන්නිද දන්නේ නෑ. ඒ අමුතු රහයි බං. යා. අපරාධ. යා. ඒ මේ මගේ කටත් එක මොකද්ද වුණා බං වන වෙලා ගියා. ඊ ගයිස් ඇත්තටම මේ බං මේ ගනින් පොඩ්ඩක්. ෆක් ගයිස්. ගයිස් සතුවට මොක අයියෝ බලන්න ගයිස් සතුවා ඉතින් කන්න යනවනේ හැම එකම. ඒ ඔය විසික් කරපන් කෙල්ල ටික. කුණු රහයිද බං? අමුතු රහක් නෑ. අඩෝ මේකේ වල හති මේ ගාව බං ඇඟට. ගයිස් මූ කෝටුවකට බයලා සර්පෙක්. ඊ ගයිස් ඔයාලට පේනවා ඇති ඊ දොර වහලා බං. ගයිස් ඔයාලට පේනවා ඇති දොර වහලා. ගයිස් යන් ගයිස් ඇතුළට. ගයිස්. මේ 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 ගයිස් මේ ඔයාලට පේන ඇති. ස්විච් දාපුවා මේ හංගොල්ලේ කලියකින්. සද්ද කරන්න එපා. මේ උණු කටේම කල්ලා දාලා. කවුරු හරි ඉන්නවද? කවුරු හරි ඉන්නවද? දොර ඔබ දොර බලන් මං ජනේලෙ බලන්න. ලොක් බං. ඊ ඇයි ඇයි? බය කරන්න එපා මං බයයි හොඳේ දන්නවනේ. ඊ බය බය. ඇරෙනවා. උඹ බැරහන් ගයිස් ඔන්න බලන්න ගයිස්. මේ කල්කම්ම. ඔයාලට පේනවද ගයිස් අර උඩින් එළියක් ඔය එකක් පේනවා. ලොක් කරලා තියෙනවා. ඊ ගයිස් මේ බලන්න ගයිස් මේ මං හිතන්නේ මේ කොටේ දාලා තියෙන්නේ යන්න එපා කියලා බං. ගයිස් ඔයාලට පේනවද මෙහෙම මේ හරහාට එකක් දාලා මේ දොර අයිනට වෙන්න තියෙන්නේ.. අනේ මොක්කු ඉන්නවද දන්නේ නෑ. ගායිස් ඔයාලට පේනවද? මහා පට්ට අඳුරුයි ගායිස් මේක. එහා පැත්තේ යමන් දොරක් තියෙන බලන්න. සර්ප ඉන්නවද දන්නේ නෑ මේකේ. අපි එහා පැත්තේ යමන්. යමන් යමන් යමන්. දොරක් තියෙන බලන්න. ගායිස් අපි එහා පැත්තේ යමන් පිටිපස්ස සාමාන්‍ය දොරක් තියනවා නේද? සාමාන්‍ය ගෙදරක තියනවා නේද? ගායිස් මොක්කු ඉන්නවද දන්නේ නෑ. මේ මේ පාර තියෙන බලන්න මේ. නෑ බං. මෙහෙ නම් තියෙනවා. ගායිස් මේක මොක්කු ඉන්නවද දන්නේ නෑ රෑට ඔය එක එක කෂ් එක එක ඒවා කරන්නේ. මේ මෙතන මොකක් හරි මං මේ ගායිස් මෙතන ටොයිලට් එක කොහෙද? නේද බං? ඔව්. අර බලයන් අර හොඳ මොක්කු ඉන්නවද දන්නේ නෑ. ආ දන්නේ ඊ දොරක් තියෙනවා. හරි හරි. අඩෝ ඒක වහලා. ආ මේ කවුළුවෙන් පෙන්න දෙයි ඇතුළ බලමු. ගායිස් පේනවද මේ? පට්ටම මේ ඒවා මේකයි ගායිස් මේ ටික මේ. පේනවද ගායිස් ඔයාලට? මේ මං නම් බෑ. ගායිස් මං මේ සෙල්ෆි ස්ටික් එක තව දික් කරලා ඉන්නේ. දික් කරලා ඔයාලට මේවා කරලා වෙන්නන්න නම් හතර එතන ඉන්නේ මං යන්නේ නෑ. මං මෙතන ඉන්නේ. මට බෑ අරේ යන්න බයයි. බලන්න යාළුවනේ දැන් වෙලාව කීයද කියලා අපිත් එක්ක ගෙදර ආවට පස්සේ තමයි වෙලාවක් දැක්කේ. පේනවද කියලා ඔයාලට? බලන්න ගයිස් පේනවද කියලා? ගයිස් එච්චරයි ගයිස් පුළුවන්. එතනට යන්න බයයි බං. නෑ බං මං නම් පට්ට බයයි හොඳේ. බලන්න. උඹ පේනවා එහෙම. අනේ උඹ බයයි බං. බලන් පේ. ගයිස් ඔයාලටත් ඉතින් මං දැකපු එකම දැක්කද? Guys guys මේ what the hell bro? ඒ වරෙන් වරෙන්. ගයිස් මේ සතු සතුට ඇඬුණා ගයිස්. මේ ගයිස් ඔයගොල්ලන්ට පේනවද මුගේ ඇස් වල කඳුළු? ගයිස් ෆක් ගයිස්. ගයිස් සිරාවට ගයිස් ඇත්තටම මේ සතුගේ රියැක්ෂන් එක ඒ වෙලේ වීඩියෝ නැද්ද ඒ වෙලේ? වීඩියෝ කරා මං වීඩියෝ කරා ගයිස් මං වෙලාවට වීඩියෝ කරා ඒ වීඩියෝ එක ගයිස්. ඒ ගයිස් පේන මගේ කකුල් දෙක හිරි වෙලා. ගයිස් බයන් අයියෝ ගයිස්. ගයිස් අපි ඉක්මනට යනවා. ගයිස් ඔයගොල්ලෝ බලන්න අතන ඔයගොල්ලන්ට සද්දයක් ඇහෙනවා ඇති. ගයිස් අපි මාර විදිහට බය වුණා. ගයිස් ඔයගොල්ලෝ බලන්න අපිට ඒකින්ද වීඩියෝ කරගන්න බැරි වුණා ගයිස්. ගයිස් අපි මාර විදිහට බය වුණා ගයිස්. මොකක් කරන්න කියලා තේරෙන්නේ. තේරෙන්නේ.